හෝම් රිපෙයාර් A to Z YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට වීඩියෝ එකක් කරගන්නේ ඔයාලගේ ජීවිතේ ඉතාමත් වැදගත් වෙන වීඩියෝ එකක්. මේ කොමන්ට් සිස්ටම් එකේ සයිෆන් සෙට් එක බ්ලොක් වෙලා තියෙන මේ හිරිගල් ඇවිල්ලා මේ 100 කෙනෙක්ගේ ගෙදරක තමයි මට මේක කියලා වෙලා මම මේ කරලා දෙන්නේ. ඊට පස්සේ මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඉවරනකල් බලන්න. මම මේ සයිෆන් සෙට් එක නැවත තිබුණා වගේම සවි කරනවා වතුර එන්න. මෙතනත් මේ බලන්න මේ ෆෝටෝ ස්විච් එක මේකේ ඕෆ් වෙන්නේ නැතුව තියෙන්නේ. මේකෙත් ඔය රොඩු ගිහිල්ලා හිර වෙලා ආරේ මේ තියෙන්නේ. ඉතින් අපිට මේකත් හදා ගන්න පුළුවන් මේ ෆෝටෝ ස්විච් එක ගලවලා ඉවරලා ඊට පස්සේ මේකේ ඔය හිරිගල් ආරේ මේ ආවට පස්සේ තමයි මේ වතුර ලීක් වෙන්නේ. ඉතින් මේ කොමඩ් එක වටේ මේකේ සිදුරු 20ක් විතර ඉඳන් ඔය සිදුරු 20ට ඔය හිරිගල් ආරේ මේ රොඩු ආවොත් එහෙම අනිවාර්යෙන් ඒක බ්ලොක් වුණොත් එහෙම අපිට වතුර 3-4 පාරක් විතර ප්‍රෙස් කරලා තමයි අපේ අපද්‍රව්‍ය බැහැර කරන්න වෙන්නේ. ඉතින් අපේ ජලයත් අපරාධේ, කාලයත් අපරාධේ. අපි වීඩියෝ එක ඉවරනකල් බලමු මේක කොහොමද හරියටම හදාගන්නේ කියලා. මේ සම්පූර්ණ සෙට් එකන කියන නම තමයි සයිෆන් සෙට් එක. මම මෙතනදී ඔයාලට මේ කියලා දෙන්නේ මේ වතුර කොමඩ් එකේ ප්‍රෙස් කරන මේ ස්විච් දෙක තියෙන මේ බටන් සෙට් එක. මේක මේ වොෂර් එකක් තියෙන මේ වොෂර් එකේ හිරිගල් අනිවාර්යෙන් මේ තියෙනවා. ඒවා අනිවාර්යෙන් සුද්ධ කරන්න මේ වොෂර් එක පළුදු කරගන්න නැතුව වෙන්න. වොෂර් එක පළුදුනොත් ඒක වැඩක් නැහැ. මෙතන මේ තියෙන්නේ ඔටෝ ඔෆ් වෙන මේ ස්විච් එක කොමඩ් එකේ මේ හරහා තමයි වතුර එන්නේ. මේකෙන් තමයි ඔටෝ ඔෆ් කරගන්නේ. ඒතකොට මම මේක කෑල්ලෙන් කෑල්ල ගලවලා තමයි ඔයාලට වීඩියෝ කරලා තියෙන්නේ. ඒ මොකද ඔයාලට මේ හදිස්සිය රිපෙයාර් එක කරද්දි මේක හදිස්සියේ කෑලි ගැලවුණොත් එහෙම මේක සවි කරගන්න පුළුවන් මේ වීඩියෝ එක දිහා බලලා. අනිවාර්යෙන් මේකේ අනිත් මේ වතුර පොට ස්විච් ඇතුළේ මේක තියෙනවා මේ කුඩා සිදුරු. ඒ කුඩා සිදුරු අනිවාර්යෙන් 60 කට්ටක් හරි භාවිතා කරලා මේ තියෙන සිදුරු ඒවා අනිවාර්යෙන් සුද්ධ කරගන්න. ඒවා අනිවාර්යෙන් බ්ලොක් වුණොත් හිරිගල් අරේ මේ ඇවිල්ලා වතුර එන්නේ නැහැ පොට ස්විච් එක. මොකද අපිට මේ සයිෆන් සෙට් එක ඉතාමත් වැදගත් වෙනවා. මොකද ඔරිජිනල් සයිෆන් සෙට් එක අපිට අවුරුදු 5ක් 6ක් වුණත් පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට නඩත්තු කරනවා නම්. මොකද කඩෙන් එකක් මිලදීලා ගන්න එකට වඩා මේ ඔරිජිනල් සයිෆන් සෙට් එක ඉතාමත් වැදගත් වෙනවා ඔයගොල්ලන්ට. ඒ හින්දා මම මේක අනිවාර්යෙන් දැන් මේ සුද්ධ කරනවා සර්ෆ් එක්සෙල් දාලා වෙලා වතුර බකට් එකකට දාලා වෙලා මේ ඔයාලත් මේ විදිහට සුද්ධ කරගන්න. අනිවාර්යෙන් මතක තබා ගන්න අපේ කොමඩ් එකට එන ඔරිජිනල් සයිෆන් සෙට් එක තමයි අපිට ගොඩාක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සයිෆන් සෙට් එක කඩෙන් මිලදීලා ගන්නවා නම් සාමාන්‍යයෙන් රුපියල් 2500ක් වත් වෙන හොඳ සයිෆන් සෙට් එකක්. නැත්නම් රුපියල් ඔය 1200ට 800ට තියෙනවා. ඒ සයිෆන් සෙට් වැඩක් නැහැ. මොකද ඒව සවි කරාට පස්සේ ටික දවසයි ආයෙත් මේ විදිහට මේවා කැඩෙනවා. ඒ හින්දා අපේ මේ තියෙන සයිෆන් සෙට් එක සුද්ධ කරලා නැවත භාවිතයට ගන්නවා නම් තමයි මම ගොඩක් ඒකට අනුමත කරන්නේ. මොකද ඒක ගොඩක් කම්පැනියෙන් එන සයිෆන් සෙට් එක නිසා ඒක ගොඩක් ශක්තිමත්, ගොඩක් කල් පැවැත්මකුත් තිබෙනවා. මෙතෙන්දි මම මේ කරලා තියෙන්නේ සම්පූර්ණ කෑලි සම්පූර්ණ කොටස් වශයෙන් ගලවලා ඉවරලා ඔක්කොම සර්ෆස් සෙල් දාලා සුද්ධ කරලා විනාඩි 10ක් විතර අවුවේ තියලා හොඳට වේරලා නැවත මම සවි කරනවා. මෙතෙන්දි මම ඔයාලට ඉස්සෙල්ලාම පෙන්නන්නේ ටැංකියේ වතුර ඔටෝ ඔෆ් කරගන්න ස්විච් එක තමයි මේ ෆෝටෝ ස්විච් එක අපි සවි කරගන්න ඕනේ නිවැරදිව. මේ තියෙන කෑලි සෑම දෙයක්ම මේකට සවි වෙන්න ඕන. මෙතෙන්දි මෙන්න මේ කොටස අරගෙන අන්නේ මේ ලොබ් එක ඇතුළට මම සවි කරනකොට අන්නේ කොටස අන්නේ නට් එක එතනට අනිවාර්යෙන් සවි වෙන්න ඕන. ඔන්න දැන් ඒ ලොබ් එක ඇතුළට බැස්සුවට අන්නේ කොටස අන්නතර පේනවනේ සිදුර. ඒ සිදුරට අනිවාර්යෙන් මෙන්න මේ කොටසේ අනිවාර්යෙන් ඒ පොඩි කොටස අනිවාර්යෙන් ඒකට සවි වෙන්න ඕන. ඒකට එහෙම තියලා වෙලා ඊට පස්සේ මේ ලොබ් එක වල මෙතනට සවි කරන්න. සවි කරාට පස්සේ ඊට පස්සේ අර නිල් පාට කොටස අරගෙන මේකට සවි කරගන්න. මේ අවස්ථාවේ ඔයාලට මේකේ වතුර මේ ඕන තරමක් අපිට කොච්චර ටැංකිය පිරෙන්න ඕනද ඒක මේ කූරෙන් අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ කප් එක හරහා. ඊට පස්සේ මේකට අර යට කොටසත් සවි කරන්න. සවි කරලා මේක පැත්තකින් තියාගන්න. හරි මේ කොටස තමයි මේ වතුර අපි වතුර ප්‍රෙස් කරන කොටස. එතකොට මෙතන මේ තියෙන මේකේ වොෂර් එකක් තියෙනවා. ඒ වොෂර් එක මේ තියෙන වටේ මේ වොෂර් එකේ අනිවාර්යෙන් ගල් කැටයක්වත් හිරිගල්වත් කිසිම දෙයක් මේ රැඳිලා තියෙන්න බෑ. එහෙම වුණොත් වතුර අනිවාර්යෙන් කොමඩ් එක දිගේ වතුර ලීක් වෙනවා.
අනිවාර්යෙන් ඒක හරියටම බලලා ඉවරලා සවි කරගන්න ඕන. ඊට පස්සේ මේ වොෂර් එක අනිවාර්යෙන් එතනට සම්බන්ධ කරන්න ඕන සයිෆන් සෙට් එකේ. මොකද කොමඩ් එක ඇතුලෙන් සයිෆන් සෙට් එක දාපුවම ඒ සීල් එකෙන් තමයි වතුර සීල් වෙන්නේ. ඊට පස්සේ මේක කොමඩ් එක ඇතුලෙන් දාලා මේ එහා පැත්තේ තියෙන වොෂර් දෙකෙන් මේක සවි කරනවා. මෙතෙන් මේ විදිහට ඔයාලා සවි කරගන්න. මේක සවි කරගද්දී අනිවාර්යෙන් මේ ටැංකියේ වතුර ඔටෝ ඔෆ් වෙන ෆෝටෝ ස්විච් එකයි මේ බටන් එක ප්‍රෙස් කරන සයිෆන් සෙට් එකයි දෙක එකට ගෑවෙන්න සවි කරන්න එපා. පොඩ්ඩක් ඈත් කරලා සවි කරගන්න. ඊට අමතරව මේ ෆෝටෝ ස්විච් එක සවි කරද්දී මේ සිස්ටම් එකේ බිත්තිය වදින්න බෑ. වැදුනොත් එහෙම මේ ෆෝටෝ ස්විච් එක ඕෆ් වෙන්නේ නැහැ. ඒක හරියටම බලලා සවි කරගන්න. මෙතෙන්දි මේ නිල් පාට වොෂර් එක අනිවාර්යෙන් දාන්න ඕනේ. මේ ෆ්ලෙක්සිබල් හෝස් වල අනිවාර්යෙන් දාන්න ඕනේ නිල් පාට වොෂර් එක. නැත්නම් කඩෙන් ගන්න පුළුවන් රුපියල් 5ක් වගේ වෙන්නේ. දාලා සවි කරන්න නැත්නම් වතුර ලීක් වෙනවා. ඊට පස්සේ 5 ඉන්ච් එකෙන් හිමීට මේක ටිකක් තද කරගන්න. මෙන්න මෙතනදී අන්න ඒ ෆෝටෝ ස්විච් එක උස්සලා බලන්න ඒක වදිනවද කියලා. මෙතනදී මම ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මෙතන මේ ඇවිල්ලා සිස්ටම් එකේ පියන මේකේ මේ පුෂ් බටන් එක කැඩිලා තියෙන්නේ. මේක ගලවලා ඉවරලා අපි මේ කඩේට ගිහිල්ලා වෙලා පුෂ් බටන් එකක් මිලදීගෙන නැවත මේකට සවි කරන්න පුළුවන්. මේක රුපියල් 150ක් විතර වගේ වෙන්නේ. මොකද මේ පුෂ් බටන් එකේ මේක ඇතුලේ තියෙනවා ස්පින් දෙක. මේ ස්පින් දෙක දිරලා හින්දා තමයි මේක ඔය මෙයා කරපුවම කඩා වැටෙන්නේ. ඉතින් මේක සවි කරන්න පුළුවන්. මේක මම ඔයාලට කියලා දෙන්නේ නැහැ. මේක ගොඩක් සංකීර්ණ වැඩක්. මේක ස්පින් හොයාගෙන ඒ හින්දා ගොඩක් සංකීර්ණයි. ඒක අපි පැත්තකින් දාලා අලුත් එකක් සවි කරන ගන්න එක තමයි සුදුසු. වෙළඳපොලෙන් පුෂ් බටන් එකක් මිලදීලා ගන්න අවස්ථාවේදී දිග කූරු දෙකක් සහිත පුෂ් බටන් එකක් මිලදීලා ගන්න. මොකද සමහර වෙලාවට අපිට මේ කූරු දෙක දිගම දිනනවා සිස්ටම් ටැංකියේ පියන තිබ්බට පස්සේ. හරි. මෙහෙම තියලා බලන්න. මෙහෙම දැන් මේ තිබ්බට පස්සේ මේ කූරු දෙක දිග වැඩි. ඊට පස්සේ අපිට කරන්න ඕන දේ මේ කූරු දෙක එක සමානට අපි කපා ගන්න. මෙන්න මේ විදිහට පැත්තෙන් තියලා ඉවරලා බලන්න කොච්චරක් අපිට මේ පියනේ මේ කූරු දෙක කොච්චරක් අඩු කරගන්න පුළුවන්. අන්න එහෙම තිබ්බට පස්සේ මේ සයිෆන් සෙට් එකේ කරමුල ඉඳන් අඟල් භාගයක් විතර උඩින් මේක මාක් කරගෙන කපා ගන්න. ඊට පස්සේ කපා ගත්තට පස්සේ තියලා බලන්න අන්න දැක්ක නේද? ඒ කියන්නේ දැන් අඟලක් විතර තියෙන නරකුණ. ඒ කියන්නේ මේ පියන බැස්සට පස්සේ අනිවාර්යෙන් එතකොට ඒක ගානට සෙට් වෙනවා. නැත්තම් වතුර අන්න එහෙම එබිල වෙරලා නැත්තම් කූරු දිග වැඩි වුණොත් වතුර අපතේ යනවා. සිස්ටම් එක සවි කරද්දී අනිවාර්යෙන් මේ වොෂර් එක දාන්න. මොකද කොමඩ් එකේ යට කොටසයි උඩ කොටසයි සම්බන්ධ වෙන එතනින් වතුර ලීක් වෙන්නේ නැති වෙන්නේ. මේ වොෂර් එක තමයි එතනට සම්බන්ධ වෙන්නේ. මෙන්න මේ විදිහට සවි කරාට පස්සේ තියෙන්න ඕන. ඊට පස්සේ මේකේ මේ ඇන සෙට් එක දාගන්න. ඊට පස්සේ උඩින් ඇන දෙක දාලා ඊට පස්සේ යටින් නට් දෙක කරගන්න. ඊට පස්සේ යට එක අතකින් නට් එක අල්ලගෙන උඩ ස්ක්‍රූප්නියක් ආධාරයෙන් ඔයාලට මේ නට් දෙක සවි කරගන්න පුළුවන්. ඉතාමත් පහසුයි. අනිවාර්යෙන් මෙතෙන් සැලකිලිමත් වෙන්න ඕන තමයි. මේ අනිවාර්යෙන් ෆෝටෝ ස්විච් එක මේ සිස්ටම් එකේ බිත්තිය කොහෙවත් වැදලා තියෙන්න බෑ. දැන් මම මේ සවි කරලා තියෙන විදිහ අනිවාර්යෙන් මේ විදිහටම බලා ගන්න. හරි. දැන් මම මේක සවි කරලා ඉවරයි. දැන් මම මේකට වතුර දෙන්න හදන්නේ. වතුර දුන්නාට පස්සේ බලන්න. හරි. මෙන්න මෙතනදී ඔයාලට මේ ෆෝටෝ ස්විච් එක ඔටෝ ඔෆ් වෙනවා බලා ගන්න පුළුවන්. ආන් ඔෆ් වුණා. දැක්කනේ? එතකොට දැන් මේකේ වතුර කොහෙටවත් ගලාගෙන යන්නේ නැහැ. ඔන්න. දැන් මම ඊට පස්සේ මේ සිස්ටම් එකේ පියන වහලා ඉවරලා මම ඔයාලට මේ කොමඩ් එක ප්‍රෙස් කරලා පෙන්නනවා. මේ සිර වෙලා තිබ්බ සයිෆන් සෙට් එක නැවත වැඩ කරන විදිය බලා ගන්න. පුංචි හරි දැනීමක් මේ වීඩියෝ එකෙන් ඔබ ලබා ගත්තා නම් මගේ channel එක share කරන්න, තවත් යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම මම home repair එදිනදා ජීවිතේ ඔයාලට වැදගත් වෙන වීඩියෝස් සෑම දෙයක්ම මේ channel එකේ කරලා තියෙනවා. ඒවත් ගිහිල්ලා බලන්න. ඔබට සුබ දවසක්.